नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स। ए भाग्यवत्तो अरहतो सियलुम सत्यांगे सबैम कल्याण मित्रयाननु मांगे बुद्ध पियानन वहांसेट नमस्कार करमी। नमस्कार वेवा अति उत्तमनीय पंसीय पनस जातक पुत्र हांसेगे हत्यतुमनि कालकन्नी जातक देशनाव मित्तो हवे सत्त पदेन होती सहायो पन द्वादश केन होती मा सद्ध मासे नच ज्ञाति होती ततुत्तरी अत्त समोपि होती सोहं कतं अत्त सुखस्स हेतु चिरसंतुतं काल कन्निं जहियन्ति। एक्को सत्यवरक् यामिं मित्रेक् वन्नेय दुलस दिनक एक्क विसीमें यहालुवेक् वन्नेय मसकिंद अडमसकिंद नैयक्का समवन्नेय एइं अधिक कालयक् एक्क विसीमें प्राण समेग्द वन्नेय ए मम तमागे सोय करन कोटगेन बोहो कालयक् एक्क वासय कोट पुरुदु कालकानि नम यहालुवा केसे हरणेंद सियलुम अवासनावंत स्वभावयन् अपगे जीवित तुलिन दुरुकर गन्नट मार्गे कियला दीपु सबैम कल्याण मित्रयाननु मागे बुद्ध पियानन वहांसेगे श्री सद्धर्मयट करन्न पुलुवन् हुदम गरुत्वय ए असम सम कल्याण मित्रयानन् अपगेन बलापुरुत्तु वन एकम देवन मे श्री सद्धर्मय श्रवणय करला एहि हसिरियम कियन करुणेहि मे मोहतेदित यदि सिरिन्नट तरम् उतुम्म मित्र गुणयक् सहित वासनावंत पिंवत्नि अपि दन् सूदानम् वन्ने अति उत्तमनीय पंसीय पनस जातक पुत्रांसेगे हत्ते तुंगेनी कालकन्नि जातक देशनाव श्रवणे करंट ए गातावत् अर्थयत् अपि दनगत्ता वचनार्थत् तव टिकक् विमसा बैलुवत् एहेम ए संदहन् वुणा भवेति कियला ए कियन्ने एक मे निपात मात्रयक् मित् किरण अर्थयेन मित्र किल हंदुन्वनवा इति मैत्रिय सितेहि एलवागेन सेनेहस कला किन अर्थय तमै एहि संदहन् वेन्ने इति मे मित्रया वनाहि सत्त पदेन होती इति एकतु वेला सत् पीवरक् गमन् कल पमनकिन्म वेन देयक् तमै ओय मौलिकम तत्त्वय ईळंगट संदहन् वेनवा सहायोपन द्वादश केन होती සියලු කටයුතු එකට කිරීමෙන් හා සියලු ඉරියව්වල සමග සිටින්නේ සහාය නමි. අර කලින් සඳහන් කළ මිත්‍රත්වයට වඩා තව ටිකක් ගැඹුරු තත්ත්වයක්. ඉතින් සඳහන් වෙන්නේ ඒකයි. ඉතින් මේ ආකාරයට පත් වෙනවා ඒ සහායකයා. 12 දෙනක් එක්ව එකට වාසය කිරීමෙන් කියන අර්ථය තමයි අපි දැනගන්නට ඕනේ. මාසද්ධ මාසේන ඡාති කියන්නේ මාසකින් හෝ අඩ මාසකින් ඥාති හෝති ඥායක සමාන වෙනවා තතුත්තරින්ති ඉන් මැත්තේහි ඒ කියන්නේ ඊට පස්සෙත් ඊටත් වඩා එකට වාසය කරේ නම් අත්ත සමෝපි හෝති ප්‍රාණ සමේඛා සමාන වෙනවා ජහේ යන්ති ඉතින් මෙබඳු ආකාරය යාළුවෙක් තමන් සමග බොහෝ කාල එකට වාසය කළ ඒ යාළුවෙක් කෙසේ නම් අතහරින්නේද කියලා මේ මිතුරු භවයේ අගේ ප්‍රකාශ කළපු ප්‍රකාශයක් තමයි මේෙන් සඳහන් වන්නේ इतिम पिंगवत्नी मे जातक देशनावट अदाल ए कारणा पिलिबंद संपूर्ण अबोध्यक लबागान वर्तमान अतीत कथावन निमसा बलिमेदी मे जातक देशनाव भाग्यवत बुद्ध पियानन महंसे देशना कले अनाथ पिंडिक महासिटतुमागे इक्तरा यालवेक अरबया पिंगवत्नी मे अने पिट महासिटतुमाट हिटिया यालवेक इति मे वेलिकेलिये पटम तम अने पिलिसुलुत्मा समग मे केना मित्रवेला हिटी इति एकट तम इगन गत्ते मे मित्रागे नम तम पिंगवत्नि कालकन्नि किला कियन्ने इति बहु कालयकदि मे कालकन्नि कियन पुरुषया
බොහොම අසරණ බවට පත් වෙලා අනේ පිළිසමාවට ඇවිල්ලා ප්‍රකාශ කරනවා මිත්‍රයාණෙනි මම දැන් අසරණ වෙලා ඉන්න මට පිහිට වෙන්න කියලා. ඒ වෙලාවේ කෙලහුණ දන්නා ස්වභාව ඇති අනේ පිඩු මහසිටුමානෝ තමන්ගේ මේ කාලකන්ණි කියන මිත්‍රයාව ආදරෙන් පිළි අරගෙන ඔහුට ජීවත් වීමට අවශ්‍ය ඒ කටයුතු යොදනවා. ඒ කියන්නේ තමන්ගේ මාලිගාවේ ඒ ආරක්ෂක කටයුතු වලට නැත්තම් මාලිගාව බලා කියාගෙන ඉන්න මම ඔබට වැටුප් දෙන්නම් කියලා ඒ සුදුසු ආකාරයේ හොඳ වැටුපක් සහිතව ඔහුට ජීවන වෘත්තිය සලසා දෙනවා. පහසුවෙන් ජීවත් වෙන ක්‍රමයක් සලසා දෙනවා. පින්වතුනි මේ කාලකන්ණි කියන පුජ්‍යලයා මේ මාලිගාවේ ඉන්නකොට බොහෝ දෙනෙක් කතා කරනවානේ කාලකන්ණි එන්න කාලකන්ණි යන්න කාලකන්ණි මෙතනින් ඉඳගන්න කියලා. ඉතින් මේ නිසා සමහරක් අනේ පිඩු මහසිටුතුමාට කියන්න පටන් ගත්තා අනේ පිඩු මහසිටුතුමනි මේක බොහොම අසුබ දෙයක්. කාලකන්ණියා එන්න යන්න මේ විදිහට නිතරම කාලකන්ණියා කියන වචනේ මේ මාලිගාව තුළ ඇහුනොත් යක්ෂයෙක්වා මේක ඉන්නේ නැහැ. ඉතින් මේක මේ මාලිගාවේ ශස්ත්‍රීකත්වයට නැත්තම් මේ සෝබන භවට බොහොම කැළලක්. මේ මිත්‍රා පිටත් කරන්න කියලා අනේ පිටු මහසිටුතුමා කියනවා මේ යාළුවා මාත් එක්ක එකටම වැඩි කෙලියේ පටන් තමයි හිටියේ. ඉතින් ඔය අනුවන අය විශ්වාස කරන අන්දමේ සිතවිල්ලක් වෙන මේ නරක ශබ්ද වලින් නරකක් ඇති වෙනවා ඔව මම විශ්වාස කරන්නේ නැහැ. මම විශ්වාස කරන්නේ මගේ මිත්‍ර ධර්මය. ඒ නිසා මම මේ යාළුවාව පිටත් කර හරින්නේ නැහැ කියලා මේ අනේ පිටු මහසිටුතුමා ප්‍රකාශ කරනවා. මොකද මේ සුත මංගල්ල කියලා වැරදි කරුණක් බුදුදහමේ සඳහන් වෙනවානේ. සමහරක් අය හිතනවා නරක වචනයක් නැත්නම් මේ අයහපත් වචනයක් විතර ඇහුනොත් ඒක අසුභයි කියලා. ඉතින් අනේ පිටිසිතුමා ඒ අන්දමේ කෙනෙක් නෙමෙයි. පින්වතුනි මේ විදිහට කාලය ගත වෙනවා. අනේ පිටු මහසිටුතුමා දවසක් මේ කාලකන්ණි කියන පුරුෂයාට ඒ මිත්‍රයාට තමන්ගේ මාලිගාව බලාගන්න කියලා පවරලා ඈත ගමකට යම් කටයුත්ත සඳහා පිටත් වෙලා යනවා. පින්වතුනි ඉතින් එදා මේ සොරු කල්පනා කරනවා ද අනේ පිටිසිතුමා නැහැ. ඉතින් මාලිගාව කොල්ල කන්ටෝනි කියලා. ඉතින් ඒ සඳහා ආයුධ ආදී අරගෙන දැන් බලාගෙන ඉන්නවා මේ මාලිගාව කොල්ල කන්ට. මේ කාලකන්ණි කියන මිත්‍රයත් බොහොම අවධානයෙන් ඉන්නේ. ඔහුට තේරෙනවා දැන් මේ මාලිගාව කොල්ල කන්න සොරු ඇවිල්ලා තමයි ඉන්නේ. එහෙම වුණොත් මහ විනාශයක්. මොහු මොකද කරන්නේ? ඒ සේවකාදීන් අවදි කරලා එයාට ප්‍රකාශ කරනවා මේ සංගීත භාණ්ඩ වාදනය කරන්න, ඒ වගේම මේ පහන් දල්වන්න, හරියට අනේ පිළිසමා ඉන්න මොහොතක් වගේ උත්සවයක් සනකෙලියක් පවත්වන මොහොතක් වගේ කටයුතු කරන්න කියලා. ඉතින් සරුත් කල්පනා කරනවා අපි නැහැ කියලා හිතුවට අනේ පිළිසමා මාලිගාවේ ඉන්නවා. ඉතින් මාලිගාවේ ලොකු උත්සවයක් වගේ. ඉතින් අද මේ මාලිගාව කොල්ල කන්න බෑ කියලා තමන් අරන් ආපු ගල් පොළවාදී ඒ තැන දමලා පිටත් වෙලා යනවා. උදෑසන මේ මාලිගාවට දැක්ගන්න ලැබෙනවා මේ සොරු දමා ගියපු ගල් පොළවාදී. ඉතින් බොහෝ දෙනෙක් බයට සංවේගයට පත් වෙනවා. අනේ මේ කාලකන්ණි කියන කෙනා අපිට කොයිතරම් යහපතක්ද කරේ? මොහ හිටියේ නැත්තම් අපිට මහා විනාශයක් වෙන්නේ කියලා. ඉතින් ඒ විදිහට ඒ කාලකන්ණි කියන තැනත්තාගේ නුවණගෙන පැහැදෙන ඔහුට ප්‍රශංසා කරන පිරිස අනේ පිළි මහසිටානෝ තමන් ගියපු කටයුත්ත නිම කරලා නිවසට ආපු මොහොතේ කවුරුත් මේ තැනත්තාගේ ගුණ ප්‍රකාශ කරමින් අනේ පිරිසමාට මේ කරුණ දන්නනවා. ඉතින් ඒ වෙලාවේ අනේ පිරිසමා ප්‍රකාශ කරනවා ඔබලා මේ වගේ උතුම් වූ නුවණැති ගෘහ ආරක්ෂකයෙක් තමයි බැහැර කරන්න හැදුවේ. ඔබලාගේ වචනේ අහලා මේ තැනත්තා බැහැර කරා නම් අද මගේ ධනෙ කිසිවක් ඉතිරිවන්නේ නැහැ. ඒක නිසා මේ නම කියන එක සලක ගන්න ඕන දෙයක් නෙමෙයි. එහි ඇති දෙයක් නැහැ. හිතවත් බවම ප්‍රමාණවත් වෙනවා කියලා ඒ පිරිසට ප්‍රකාශ කරලා ඒ කාලකන්ණි කියන තමන්ගේ මිත්‍රයාට ජීවත් වෙන්නට ඊටතරා ධනයක් ලැබෙනසේ සලස්සවලා බුදු පියාණන් වහන්සේ බැහැ දකින්ද ගිහපු මොහොතක ওই කාරණා ප්‍රකාශ කරනවා. බුදුරජාණන් වහන්සේත් අනේ පිරිසමාට ප්‍රකාශ කරනවා අනේ විදු මහසිටුමනි ඔය කාලකන්ණි කියන නම්මැති මිතුරෝ ගෙවල් ආරක්ෂා කරේ අද පමණක් නෙමෙයි ඉස්සරත් ආරක්ෂා කරා කියලා. ඉතින් අනේ පිටු මහසිටුතුමාණන්ගේ ඉල්ලීම් පරිදි ඒ කතාව බුදු පියාණන් වහන්සේ දේශනා කරනවා. අනේ පිටු මහසිටුතුමාණනි ඉස්සර කාලේ බරණැස් නුවර බ්‍රහ්මදත්ත රාජ පරම්පරාවේ ඒ තවත් බඹදත්ත රජ කෙනෙක් රාජ්‍ය කරන සමයේ අපේ බෝධිසත්වයන් වහන්සේත් එනවර මහා සම්පතට සිටුවරේ.
ඒ සිටුවරයට හිටියා කාලකන්ණි කියලා එක්තරා මිත්‍රයෙක්. ඉතින් ඒ සිද්ධියත් මේ සිද්ධිය හා සමානයි. ඉතින් ඒ ඈත අතීතයේදී අර කාලකන්ණි මිත්‍රයාගේ අගය පිටිස වටහාගත්ත මොහොතේ බෝධිසත්වයන් වහන්සේ කළ ගාථාව තමයි අපි මේ ජාතක දේශනාවට මුලින්ම සඳහන් කළේ. ඉතින් පින්වතුනි මේ විදිහට ප්‍රකාශ කරපු භාග්‍යවත් බුදුපියාණන් වහන්සේ පූර්වාපර සංදි ගලපනවා. ඒ ඈත අතීතයේ ඒ බරණැස්නවර සිරිතමාගේ කාලකන්ණි කියන සේවකයා වෙලා එදා ඉපදලා හිටියේ ආනන්ද ස්වාමීන් වහන්සේ. එදත් මේ විදිහට ඒ ඥාති පිරිසට කරුණු කියලා දීලා නමෙහි ඇති ගන්න දෙයක් නැහැ, හිතවත්කම තම වටින්නේ කියලා ඒ ගාථාව ප්‍රකාශ කරපු සිටුතුමා නම් දැන් මේ බුදුබවට පත් සිටින මම්ම වේදයි කියමින් මේ පූර්වාපර සන්ධි ගලපලා ජාතක දේශනාව නිමා කරනවා.